දැන් අපි බලමු තුන්වෙනියට අපි දීලා තියෙන රූපය. අත. අපි අත නැත්තම් සම යොදාගෙන රළු හා සිනිඳු බව හඳුනා ගන්නවා. එහෙනම් මට කියන්න දකුණු පැත්තෙන් ගැලපෙන රූපය. හරියටම හරි. පතොක් පැලය. පතොක් පැලයේ කටු අපිට අතට දැනෙනවා. එහෙනම් අපි අත ලෙස දක්වන ස්ප්‍රයිට් එක මත ක්ලික් කරාම අත ඩ්‍රැග් කරගෙන යන්නත් පතොක් පැලයේ ටච් වුණාම අත ලෙස දක්වන ස්ප්‍රයිට් එක නොපෙනී යන්නත් විධානය නිර්මාණය කරමු. මම මුලින්ම ඉවෙන්ට්ස් ක්ලික් කරා. ඊට පස්සේ when clicked block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා අත තේරුවා. ඊට පස්සේ මම නැවත behavior ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා අත තේරුවා. නැවතත් මම behaviors ක්ලික් කරා. ඊළඟට මම being draggable block එක ඩ්‍රැග් කරනවා. දැන් මේ අත ලෙස දක්වපු ස්ප්‍රයිට් එක පතොක් පැලේ ටච් වුණොත් මේ අත ලෙස දක්වපු ස්ප්‍රයිට් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය හදමු. මම මුලින්ම events ක්ලික් කරා. ඊට පස්සේ when touches block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා අත තේරුවා. දෙවෙනි එක ක්ලික් කරලා පතොක් පැලේ තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ තලේ ක්ලික් කරලා අත තේරුවා.